හායි ළමයි, සුබ දවසක්. ඔන්න තවත් වීඩියෝ එකක් අරන් ආවා හේමාස් කැන්ටින් එකෙන් මැලේසියන් බ්ලැක්. ඔයාලට මැලේසියන් බ්ලැක් වලින් පැල 100ක් තියෙනවා. එකම වර්ගයෙන් යායක් හදන්න කැමති නම් සාමාන්‍ය මැලේසියන් බ්ලැක් කියන්නේ මලක් එක්ක 1500ක් වගේ යන වර්ගයක්. උස යන්නේ නැහැ ගොඩක්. අඟල් 4-5 වෙනකොට මැලේසියන් බ්ලැක් වල මල්. ඉතින් ඔන්න මේ වගේ පොඩි කඳ පැල සෙට් එකක්. ගොඩක් ඒ වගේ හොඳට මුල් තියෙන පැල ටිකක්, කඳ පැල ටිකක්. ඉතින් මේ පැල 100ම ඔයා ගන්නවා නම් සාමාන්‍ය 400ට දෙන්න පුළුවන්. පැල 50ක් එහෙම නැත්නම් 25ක් ඒ විදිහට ගන්නත් පුළුවන්. මේ පෙන්නන විදිහේ පඳුරු වලින් වෙන් කරපු මැලේසියන් බ්ලැක් 400න් දෙන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් ඇනවුමක් දාගන්න. එකම වැරයිටි එකකින් කළු මල් පිපෙන බ්ලැක් වර්ගයකින් ඔයාලා යායක් හදන්න හිතනවා නම් මේ හොඳම වර්ගයක් ව්‍යාපෘතියක් විදිහට පටන් ගන්න. මොකද මෙයා පඳුරු ගහනවා. ඒ වගේම මේ වගේ පොඩි පැල ඉහළ මිලකට අලෙවි වෙනවා. ඉතින් ඔයාලට අපිටම පැල දෙන්න පුළුවන් මේ ව්‍යාපෘතියක් විදිහට පටන් ගත්තොත් මේ පෙන්නන ප්‍රමාණය. ඔයාට එවන විදිහේ පැල තමා නැවත අපිට ලැබෙන්න ඕනේ. ඉතින් ඔන්න මේ පැල ටික අරගෙන හොඳ ව්‍යාපෘතියකට සම්බන්ධ වෙන්න කැමති නම් 07 7 21 06 904 කතා කරලා හොඳ ආයෝජනයක් කරන්න. බලන්නකො මේ පෙන්නන විදිහේ ලස්සන පොඩි පැල සෙට් එකක් එක ගානම වගේ පැල 100ක් තියෙනවා. 50ක් 25ක් ඒ වගේ ඔයාලට අවශ්‍ය විදිහට ගන්න පුළුවන්. මැලේසියන් බ්ලැක් සාමාන්‍යයෙන් ආයි ආයි ලංකාවට එන වර්ගයක් නෙමෙයි. ඒ නිසා ගොඩාක් අය ගාවත් නැහැ. තිබුණත් තියෙන සීමිත ප්‍රමාණයයි. ඉතින් එකම වැරයිටි එකකින් යායක් හදන්න ඉන්න කෙනෙක්ට බ්ලැක් වර්ගයකට නම් හොඳම මැලේසියන් බ්ලැක් තමයි ගොඩක් කළු මලක්. ඉතින් හැමෝම ඉල්ලන විදිහේ මලක්. ඉතින් ඔයාලට කුඩා ඉඩක වුණත් හදන්න පුළුවන්. මෙයා ලොකුවට ගස් බරපතල ලෙස හැදෙන්නේ නෑ. අඟල් 5 වෙනකොට උපරිම මල් පිපෙන වර්ගයක්. ඉතින් ඒ නිසා සාමාන්‍ය අඩි ගණන් උස යන්නේ නැහැ. ලස්සන මල් ගහ පිරෙන්න මල් පිපෙනවා. මල් ගොඩක් පිපෙන වර්ගයක්. ඒ වගේම හොඳ ඉල්ලුමක් තියෙන හොඳ ආයෝජනයක් ඔයාලට ඉදිරියේදී අවුරුදු ගානකට මේ වර්ගයේ මිල අඩු වෙලා යන්නේ නෑ. දැනුත් ලොකු මිලක් පවතිනවා. එන්නෙත් නැත්තම් නැවත නැවත. ඉතින් කොහොමත් මේ වලගේ මිල බහින්නේ නැහැනේ. ඉතින් ඒ නිසා ඔන්න හේමස් කණ්ඩියන් එකත් එක්ක එකතු වෙලා මල් දැන් මේ ටික අරගෙන ඔයාලට ඕන නම් මල් එක්ක ආපහු නැවත අපිට දෙන්න වුණත් පුළුවන්. දැන් මේ 400 පැල මල් එක්ක අපි සාමාන්‍ය 800,000 ඉඳලා ගන්නවා. ඉතින් ඔයාලට 800,000 හොඳම මව් ශාකය 1200 1300 වගේ මිල ගණන් යටතේ නැවත ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ව්‍යාපෘති පැකේජ් එකක් විදිහට මිලදී අරගෙන මල් එක්ක නැවත ආයතනයට දෙන්න මේ පැකේජ් ගත්තමත් ඔයාලට අවස්ථාව සැලසෙනවා. ඉතින් ඔන්න මැලේසියන් බ්ලැක් යායක් හදාගන්න කතා කරන්න 07 7 21 06 904ට WhatsApp message එකක් දාන්න ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් දෙකයි එක. ගොඩක් වෙලාවක් මේවා තියෙන්නේ නෑ. ඉක්මනින් ඇනවුමක් දාගන්න. මොකද සාමාන්‍යයෙන් අපි නිතර දෙන වර්ග නෙමෙන නිසා.